Hello guys, you are with the question set number 20 in our this DBMS session, and the first one this is find the number of students who participate in the first term science subject, and the second one this is what is the minimum score obtained by the first term students, and the third one find the number of students who participate in the second term mathematics subject, and the fourth one which subject got the lowest mark in the first term, and the last one find the name of the students who got the lowest mark in all the subject in the first term. මෙතනදී ඔයාලට කියනවා පළවෙනි විදිහට find the number of students මෙන්න මෙතනදී ඔක්කොම participate කරපු يعني first term test එකට ඒකේ science subject එකට participate කරපු හැමෝගෙම details ටික හොයලා දෙන්න කියලා. ඒ වගේම මේකේ second one එකේ අහලා තියෙන්නේ ඒ ලබාගත්ත first term එකට ලකුණු ගානේ අඩුම ලකුණු මොකක්ද කියන එක තමයි මෙතනදී අපිට හොයලා දෙන්න කියලා මේකෙදි කියන්නේ. මේකේ තුන්වෙනි එකේ කියනවා mathematics කියන subject එකට කොච්චරක් ළමයි ඒ කියන්නේ ඒකට exam එක ලිව්වද කියලා මෙන්න මේ second term test එකේදී ඒක අපිට හොයලා දෙන්න කියලා. ඒ වගේම මෙතනදී මොකද subject එක කියලා අහලා තියෙනවා. lowest mark ගත්ත subject එක විදිහට ඇදලා තියෙන්නේ. ඒ වගේම ඒක first term test එකේ කියලා එයාලා අහලා දෙනවා. ඒක තමයි අපිට හොයන්න කියලා තියෙන්නේ. ඒ වගේම මේක අන්තිමේදී අහලා තියෙන ඔක්කොම subjects වලට අඩුම ලකුණු ගත්ත students ලගේ details ටික අහලා තිනවා. ඒකේ මොකේද අහලා දෙන්නේ first term test එකේදී. අන්න ඒ ටිකට කියන්නේ මේ ඔක්කොම අපිට ලියන්න තියෙන query statement, ඒ වගේම අපිට sub query, ඒ වගේම join query use කරන්න පුළුවන්. මේකට මේ ටික අපි හදාගෙන යන්න දැන් first term එකේ science subject එකට participate කරපු students ලා ගන්න හොයන්න කියලා. මේකට එතකොට අපිට මෙන්න මේ විදිහට query එකක් ලියන්න පුළුවන්. ගානක් හොයන්න තියෙන්නේ. එතකොට මෙතන අපි මුලින්ම select කරනවා. ඊට පස්සේ count කියලා අපි use කරන එක. ඊළඟට මෙන්න මේ student exam mark record කියන එකෙන් තමයි අපි හොයාගන්නේ. ඊට පස්සේ ඒකට අපි දානවා exam term එක, ඒකේ ID එක දානවා. ඒ කියන්නේ මෙන්න මේකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේකේ මේක record වලට ගියොත් මෙන්න මේකේ තියෙන ඒවට වෙන වෙනම තමයි අපි මෙතන query එක ලියන්නේ. ඒකින්ද මෙතන exam term ID එක අපි එකකින් ගන්නවා. ඊට පස්සේ අපි මේක view කරන්න මෙන්න මේ as කියලා මේක දෙන්නේ අන්තිමට result එක ආවට පස්සේ මේකේ මාතෘකාව වෙන්නේ මෙන්න මේ exam return students කියන එක. ඒකට තමයි අපි මෙහෙම දීලා දෙන්නේ. ඊට පස්සේ මේක ගන්න අපි from කියලා ආයෙ මේ exam mark record කියන මේ table එකේ ඊට පස්සේ ආයෙ එක කොහෙද තියෙන්නේ කියලා අපි දිනනවා. මෙන්න මේ exam mark record එකේ මෙන්න මේ subject එකේ ඒ ID එකකින් තමයි ඒක දෙන්නේ. ඊළඟට ඒක in කියලා අපි මෙන්න මේම select කරලා දාලා මේක වරන්න ඇතුලේ ඒකේ subject ID ඒකත් දෙන්නේ subject එකේ. ඊට පස්සේ ආයෙ where කියලා දාලා ඒ subject එකේ තියෙන්නේ මෙන්න මේ subject name එක මෙයාලා දෙන්නේ science. ඒ වගේ first term එක ඒකින්ද මෙතන අපි science දාගන්න. ඒ වගේ separate කරනවා ඊළඟට ඒ කියන්නේ and එකක් use කරලා ඊට පස්සේ ආයෙ student exam mark report එකේ තමයි තියෙන්නේ. එතකොට exam term එක දාලා ඒකත් in එකක් දාලා මේ විදියට select එකක් ඇතුලේ term ID එක ඒකත් එන්නේ කොහෙන්ද exam term එකේ. ඊළඟට ඒකත් තියෙන්නේ කොහෙද exam term එක මෙන්න මේ term name එක first term කියන එක තමයි අපි දීලා තියෙන්නේ. දැන් අපිට මේක simply execute කරන්න පුළුවන්. ඒකට ඔයාලට පේනවා මෙන්න මෙතන exam return students කියලා මෙන්න මේ අපි as එකෙන් දුන්න මේ මාතෘකාව මේ විදිහට view වෙන්නේ කියන එක එතනින් පෙන්නනවා. ඒ වගේම 8 කියලා result එකක් දෙනවා. ඒ කියන්නේ science කියන subject එක දීපු අය 8 දෙනෙක් ඉන්නවා කියලා. දැන් අපි data වලට ගිහිල්ලා students ලාගේ බැලුවොත් ඒකේ ඔයාලට පේනවා students 8 දෙනෙක් ඉන්න. මොකද අපි කලින් දෙන්නෙක් වයින් කරගත්තා. ඒකට ඉස්සෙල්ලා 10ක් හිටියා. දැන් දෙන්නයි ඉන්නේ. දෙන්නෙක් අයින් කරගත්තා ඊපස්සේ 8යි ඉන්නේ. ඒකින්ද ඒ 8 තමයි වෙන්නන්නේ. එතකොට මේ query එක අපි හදලා තිනවා. ඒතර ඒක 8ක් වෙන විදිහට. ඒතර ඒ query එක හරි. ඒතර අපි second question එකේදී අපෙන් අහලා තිබ්බා term test එකේදී students ලාගේ minimum score එක මොකක්ද කියලා. එතකොට අපිට ගන්න පුළුවන් ඒකෙදි මෙන්න මේ විදිහට query එක ගන්න පුළුවන්. මේකෙදි අපි minimum එක හොයන්න. ඒකට අපි min කියලා එකක් use කරනවා. ඊට පස්සේ ඒක student exam mark record එකේ mark කියන එකෙන් තමයි ගන්න. එතකොට අපි ඔයාලට ගියාට පස්සේ පේනවා මේකේ අපි data වලට ගියොත් student exam mark record එකේ ඒකේ ඔයාලට පේනවා මෙන්න මේ අපි table එකට ගියොත් මෙන්න මේ mark කියලා column එකක් තියෙනවා. ඒකට තමයි අපි මේ query එක ලියන්නේ. එතකොට mark කියලා අපි ඒක දාගන්න. ඊට පස්සේ ඒකත් එන්නේ මෙන්න මේ student exam mark record කියන table එකේ මෙන්න මේ exam term ඒ ID එකකින් තමයි අපි ගන්න. ඊට පස්සේ ආයෙ in එකක් දාලා ලියනවා. මෙතනදී අපිට ඕනේ exam term එකේ term ID එක ඒකත් එන්නේ from කියලා දාලා exam term ඊට පස්සේ where කියලා clue එකක් දාලා අපි ලියනවා exam term එකේ එන්නේ මෙන්න මේ term name first term එක. ඒතර ඒක විතරයි අපිට ඕනේ මේක දීලා තින්නේ first term එකේ mark ගන්න හොයන්න කියලා. minimum mark එක මොකක්ද කියලා තමයි අපිට මෙතනින් හොයන්න කියලා තියෙන්නේ. ඒතර අපි minimum
මාක් එක හොයාගන්න පුළුවන් මේ විදිහට. අපිට දැන් මේක එක්සිකියුට් කරන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ මිනිමම් මාක් එක මෙන්න මේ විදිහට 10.5 කියලා එනවා. ඔයාලට ඕන මෙතනට ඇස් කියලා දාලා අර විදිහට මේකේ මාතෘකාවක් වෙනස් කරන්න පුළුවන්. අපි මේකෙන් දාලා නැහැ. මෙන්න මේකෙන් තමයි මාක් එක එන්නේ. මේක මොකද වැටෙනවා මේක මිනිමම් මෙන්න මේ ස්ටුඩන්ට් මාක් එක කියලා. එහෙනම් අපි දාගත්තේ නැහැ. එතන මේක තමයි 10.5 තමයි සෙකන්ඩ් එකේ ආන්සර් එක එන්නේ. එතකොට තර්ඩ් එකෙන් අපි අහනවා මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට සෙකන්ඩ් ටර්ම් එකේ පාටිසිපේට් කරපු ස්ටුඩන්ට්ස්ලා ගාන හොයන්න කියලා. ඒකෙදිත් අපිට අර කලින් විදිහටම කවුන්ට් එකක් යූස් කරලා ඒ විදිහටම ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒක වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඕනේ සයන්ස් එකේ අර කලින් අපි සයන්ස් එක හොයාගත්තේ කලින් කේදී අහනවා ෆස්ට් ටර්ම් එකේ සයන්ස් සබ්ජෙක්ට් එකේ number of students ලා ගන්න. මේකෙදී අහනවා ඒකම number of students second term එකේ අරගේ first term මේකේ second term. ඒතකොට mathematics කියන සබ්ජෙක්ට් එකකින් තමයි මේකෙදි බලන්නේ. ඒතකොට අපි මේකට mathematics කියලා දා ගන්නවා. ඒතකොට අරග second term කියලා වෙනස් කර ගන්නවා. ඒකත් මේකත් අපිට simply execute කරන්න පුළුවන්. ඒතකොට මෙතනත් අපි මෙන්න මෙතන exam written students කියලා අපි දාගත්ත එක එහෙමම දාගත්තා. එතකොට ඒකත් අපි execute කරාට පස්සේ ඒකත් 8යි කියලා එන්නේ. එතකොට ඒකත් හරි. මොකද students ලාගෙන් අර අපි කලින් කිව්වා වගේ 10 දෙනෙක් හිටියද 8යි එන්නේ. එතකොට ඒ 8 දෙනාම සයන්ස් වගේම මැත්ස් එකත් ලියලා තියෙන. ඒකින්ද මේ දෙකම ලියලා තියෙන හින්දා 8 දෙනයි තමයි මේකේ chance එක එන්නේ. ඒතර අපි ඊළඟේ අහලා තියෙනවා මොන සබ්ජෙක්ට් එකද lowest mark ගත්තේ first term test එකේදී කියන එක. එතකොට අපිට ඒකට මෙන්න මේ විදිහට මේ query එක අපි අයින් කරගමු. ඊට පස්සේ ඒකට ලියන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට select all කියලා දාලා ඒක from කියලා දාලා ඊට සබ්ජෙක්ට් එක තමයි අපි හොයන්නේ මොන සබ්ජෙක්ට් එකද කියලා. ඊළඟට වේයා කියලා දාලා සබ්ජෙක්ට් එක ඒ වගේම ඒ සබ්ජෙක්ට් කියන ටේබල් එකේ සබ්ජෙක්ට් ID එකෙන් ගන්න ඒවට in කියලා දාලා අර කලින් විදිහටම අපි select එක මේ වරහන් ඇතුළේ තමයි මේක දාගන්නේ. select exam mark record එකේ සබ්ජෙක්ට් එකේ ID එක ඒක කොහෙද දෙන්නේ මෙන්න මේ students exam mark record එකේ මෙන්න මේ වේයා කියලා දාලා අපි ලියනවා මෙන්න මේකේ මාක් එකේ. ඒතර ආයි in කියලා දාලා අපි ලියනවා මේක තියෙන්නේ මේකේ min කියන්නේ අඩුම ලකුණු ගන්න තමයි හොයන්නේ. ඒක දාලා ලියනවා select කියලා දාලා min කියලා අපි අඩු ලකුණු එක හොයා ගන්නවා. මෙන්න මේ student exam mark record එකේ mark එකෙන් ඊට පස්සේ ඒකේ ඉන්නේ කොහෙන්ද මෙන්න මේ mark record එකේ මේකේ දාලා තියෙනවා අපි exam term ID එකේ ඒකත් එන්නේ මෙන්න මේ select tab දාලා exam term එකේ term ID ඒකත් එන්නේ exam term එකේ වේයා කියලා දාලා අපි ලියලා දෙනවා exam term එකේ term name එක මෙන්න මෙතනින් අපි දෙනවා first term කියලා. එතන මෙතනදී අපි කල්පනා වෙන්න ඕනේ මේ දාපු වරහන් ටික ගන්නට වහන්න. මොකද මේක එකක් කරේ අඩු වුණොත් හරියට එක්සිකියුට් වෙන්නේ නැහැ. දැන් අපි මේක එක්සිකියුට් කරගමු. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට සබ්ජෙක්ට් ID එක ඒ වගේ සබ්ජෙක්ට් name එක මොකක්ද කියන එක මෙතනදී view වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ science subject එක තමයි lowest mark ගත්ත subject එක විදිහට first term test එකේදී අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ. අන්තිම එකේදී අපි අහන first term test එකේදී ඔක්කොම subject වලට අඩුවෙන්ම mark ගත්ත students හොයලා දෙන්න කියලා. එතකොට අපිට ඒකෙදී මේකේ අපි දාන්න ඕනේ subject එකේ student ගේ name එකත් එක්ක එන විදිහට තමයි අපි ගන්න ඕනේ. එතකොට මේක අපි වෙනස් කරගමු. මේ විදිහට ඒකෙදී අපි select කරන student ගේ first name last name කියන්නේ මෙතන අපි student කියන එකේ data වලට කියන පස්සේ වඩ බලනවා. මෙතන අපි දාලා තියෙනවා first name ඒ වගේම last name. එතකොට ඒක ඉන්න ඕනේ හින්දා අපි query එකෙන් දා ගන්නවා first name ඒ වගේම last name. ඒ කියන්නේ student ගේ ඒක දෙකටම අපි student කියලා දාලා ඒකේ first name last name ගන්න. ඒක එන්නේ කොහෙන්ද student කියන එකෙන්. ඊට පස්සේ where එකක් දාලා තියෙනවා. ඊට පස්සේ ඒකත් ආය student කියන table එකේ index no එකෙන් තමයි ගන්න. ඊට පස්සේ ඒක in කියලා දාලා මෙන්න මෙතන අපි select කරලා මෙන්න මේ student exam mark record කියන table එකකින් අපි ගන්නවා ඒ යාළගේ index no එක. ඊට පස්සේ ඒකත් වෙන්නේ student exam mark record එකේ ආය where කියලා දාලා student exam mark record එකේ mark එකෙන් ගන්නවා මෙන්න මේ minimum mark එක. ඒක තමයි මෙතනින් අරන් තියෙන්නේ. ඒකෙත් mark එක ගන්න ඒකත් එන්න ඕනේ මෙන්න මෙතනින් කියලා. අපි ආය අර කලින් විදිහම වරන් දාලා ඒක පහළ මෙන්න මෙතනින් semicolon එකක් දාලා ඒ ඉවර කරලා අපි දැන් මේකත් execute කරමු. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ කියන කසුන් කිය තමයි අඩුම ලකුණු තියෙන්නේ හැම එකටම වගේ. අපිට first term එකත් අහන හින්දා අපිට මේ විදිහට කෝඩ් එක වෙනස් කරලා මේ විදිහට දැම්මත් එන්නේ කසුන් ගැනමයි. ඒ කියන්නේ එයා තමයි හැම සබ්ජෙක්ට් එකකටම වගේ අඩුම ලකුණු අරන් තියෙන්නේ මේ first term exam එකෙන්. ඉතින් මේ විදිහට තමයි අපි මේ කෝඩ් වලට answers හොයාගන්නේ. ඉතින් අපි මේ විදිහෙම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.